නැකතට වෙලාව හරියටම බලන වැඩේ තාත්තගේ. අලුත්ම අලුත් මැටි මුට්ටියක්. ඒකනේ චාරිත්‍රය. අලුත්ම අලුත් මැටි මුට්ටියකට කිරි දාලා උතුරවන්න ඕන. වැදගත්ම දේ තමයි මුට්ටිය වටේටම එක හා සමානව ගින්දර දාන්න ඕන. එතකොට තමයි හැම දිශාවකටම කිරි උතුරන්නේ. ජීවිතේ හැමදේම වගේ මේකත් සමබර වෙන්න ඕනේ. තේරුණාද චූටි දූ? මේ කිරි ඉතිරිලා යනවා වගේ ලැබුවා වූ අලුත් අවුරුද්ද හැමෝටම සෞභාග්‍ය ඉතිරෙන්න ඕනේ. මුට්ටියේ ඉතුරු වුණු මේ කිරි ටික ගේ වටේටම ඉන්න ඕන. සශ්‍රීකත්වය ප්‍රාර්ථනා කරලා තමයි ඒ දේවල් කරන්නේ. ආච්චි අම්මගෙන් ඉගෙන ගත්ත මේ දේවල් චූටි දූ දවසක කරන්න ඕනේ. අවුරුදු සිරිත් විරිත් පරපුරෙන් පරපුරට ගෙන යමින් ගුණ පරපුරක් හැදීම අපි හැමෝගෙම යුතුකමකි. ඇංකර් වෙතින් පණිවිඩයක්.